අපි දැන් ඉන්නේ ගොඩක් නොලෙජ් එක ට්‍රාන්ස්ෆර් වෙන ලෝකෙක. ඒ කියන්නේ අපිට ඕනම දෙයක් පොතක් වුණත් නිවුස් පේපර් එකක් වුණත් අපි බලන වීඩියෝ එකක් වුණත් ඉක්මනටම දැන් ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් මේ ඉක්මනටම ඇක්සස් කරන්න පුළුවන් කියන එකෙන් තේරුම තමයි අපිට ගොඩක් නොලෙජ් එක හැමදාම එනවා කියන එක. ඉතින් මේ එන නොලෙජ් එකෙන් අපි කොච්චර දේවල් අපි රඳවගෙන තියාගන්න කියන එක අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. උදාහරණයක් විදියට මම මීට අවුරුදු දෙකකට කලින් කිව්වා show your work කියලා පොතක් ඔස්ටින් ක්ලියෝන්ගේ. ඒතර දැන් මේ ඔස්ටින් ක්ලියෝන්ගේ පොත මම කියෙව්වට මම මේක ගැන කිසිම නෝට් එකක් දාන්න තියාගත්තේ නැහැ. මේ කියෝ විතරයි. දැන් මට මේක ළඟදී ආයෙ මට බලන්න ඕන නා. ඒ වුණාට මට දැන් අර නෝට්ස් මුකුත් නැති නිසා මට මොකද වෙන්නේ මට ආයෙ මේ පොත මුලින් ඉඳලා කියවන්න වෙනවා. එහෙම නැත්නම් වෙන කෙනෙක් ලියපු සමරියක් මට සෙට් වෙන සමරයකට වෙන්න පුළුවන්. මට සෙට් වෙන සමරියක් බලන්න වෙනවා. ඉතින් අපි අද මේ වීඩියෝ එක කතා කරන්නේ අපිට මේ එන ගොඩක් ඉන්ෆර්මේෂන් එද්දි අපි කොහොමද මේ ඉන්ෆර්මේෂන් කැටගරයිස් කරලා හරියටම වැඩ කරන සිස්ටම් එකකට මේ අපේ නොලෙජ් එක බෙදාගන්න කියලා. ඉතින් මම රුසිරු ඔයාලා හැමෝම පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ YouTube channel එක අපි කතා කරනවා productivity, music සහ science ගැන. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යන කලින් ඔයාලට පුළුවන් පල්ලෙන් අපිව subscribe කරලා notification on කරගෙන ඉස්සරහට වීඩියෝ එක ආපු ගමන් ඉක්මනට බලන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඇල්බර්ට් අයින්ස්ටයින්ගේ මෙන්න මෙහෙම ප්‍රසිද්ධ කියමනක් තියෙනවා. Paper is to write things down that we need to remember. Our brain are used to think. ඒ කියන්නේ අපිට පොත්පත් තියෙන කොළ තියෙන්නේ අපිට එන දේවල් ලියලා තියෙනවා. ඒ වගේම අපේ මොලේ තියෙන්නේ දේවල් හිතන්න. ඒ කියන්නේ අපේ සරලම කියනවා අපේ මොලේ තියෙන දේවල් රඳවලා තියාගන්න මේ අපේ මොලේ තියෙන්නේ හිතන්න. ඒ නිසා අපිට එන ඉන්ෆර්මේෂන් අපේ මොලේ තියාගන්න එක ඒක එච්චර ඉෆෙක්ටිව් දෙයක් නෙමෙයි. ඒ නිසා අපි හැම වෙලේම අපිට එන දේවල් කොලයකට හරි අපිට මොකක් ඩිජිටල් නෝට් ටේකින් සිස්ටම් එකකට හරි ගන්න පුළුවන් නම් ඒකෙන් අපිට ලොකු බෙනිෆිට් එකක් ගන්න පුළුවන්. මම මේ කියන්නේ එදිනෙදා අපි මතක තියාගන්න ඕන දේවල් ගැන නෙමෙයි. සමහරක් විට අපි කොහේ හරි කියපු ආටිකල් එකක් වෙන්න පුළුවන් අපිට දැන් ඒක වැදගත් නොවුනට ඒ සමහර කරුණු අපිට පස්සේ කාලෙක වැදගත් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි මම කියන්නේ. ඒතර ඒවා අපිට මේ එන හැමදාම අපිට ඔළුව ඇතුලේ තියාගන්න බෑ. අන්න ඒ වගේ දේවල් අපිට එළියට දාන්න වෙනවා. අන්න එළියට දාද්දී අන්න ඒ දාපුව ටික අපි රඳව ගන්න තැනක් තමයි අද මේකෙදි හදන්න යන්නේ. ඉතින් මේකට මං පොඩ්ඩක් කියලා බලද්දි මට හම්බුණා වීඩියෝ එකක් build a second brain කියලා. ඒතර මේ දෙවන මොලයක් නිර්මාණය කරමු කියලා. ඉතින් මම දැන් මේ වීඩියෝ එකට බලන්න කලින් මට හිතුනේ අපිට දැන් මොලයක් තියෙනවා මේ මොලෙත් අපි 100% පාවිච්චි කරන්නේ නැහැ. මොකටද අපි මේ තව මොලයක් පාවිච්චි කරන්න කියලා. ඉතින් ඇත්තටම මට දැන් අර අපි හිතාගෙන ගිය විදිහක් නෙමෙයි මේක ඇතුළේ තිබ්බේ. ඉතින් මෙතනදී මේ second brain එක කියලා අදහස් කරන්නේ digital note taking system එකක්. අපිට මේ මොලෙන් අපි හිතනවා අර මොලේ ඇතුලේ අපි තැම්පත් කරන එක තමයි කරන්නේ. ඒ නිසා මෙන්න මේ building a second brain කියන එකෙන් කතා කරන්නේ කොහොමද අපි digital note taking system එකක් හරියට හදාගන්න කියලා අපිට අර එන තොරතුරු ඔක්කොම හරියට තැම්පත් කරලා තියාගන්න. ඉතින් අපි අපිට එන තොරතුරු අපි ගබඩා කරගෙන ගොඩක් කරලා පුරුදු වෙලා තියෙන ටොපික් එකෙන් එහෙම නැත්නම් අපිට ආපු දවසෙන් අන්න ඒ වගේ දේවල්. ඒක නිසා අපිට මෙන්න මේ වගේ දේවල් වලින් අපි කරාට පස්සේ අපිට වෙන්නේ අපිට ඒ තොරතුරු ඇක්සස් කරන්න ඕන වෙද්දී අපිට ඒ ඇක්සස් කරන්න බැරි වෙන එක. ඉතින් අපි ඇත්තටම අපිට මේ එන තොරතුරු ඇක්සස් කරන්න ඕනේ. එහෙම නැත්නම් අපි මේ තොරතුරු ගබඩා කරගන්න ඕනේ. අපිට ඒවා යූස් වෙන විදිය අනුව. ඒ කියන්නේ අපේ ඇක්ෂනබිලිටි එක අනුව තමයි අපි මේවා ටික සේව් කරගන්න ඕනේ. ඉතින් මේවා ගැන අපි කතා කරන්නේ මේ building a second brain කියලා පොතක් තියෙනවා. ඉතින් මේ පොත ගැන තමයි අපි කතා කරන්නේ. මේ පොතේ තියෙන මෙතඩ් එක මොනවද කියලා. ඉතින් මේ පොත ලියලා තියෙන ටියාගෝ ෆෝටේ කියලා කෙනෙක්. ඉතින් එයාගේ YouTube channel එකක් තියෙනවා. ඔයගොල්ලෝ චෙක් කරලා බලන්න පුළුවන්. ඉතින් අපි මේ බලමු මොකක්ද මේ building a second brain කියලා කියන්නේ කියලා. ඒතර කලින් කිව්වත් වගේ මේ building a second brain කියලා කියන්නේ අපේ දෙවෙනි මොලේ කියන්නේ digital note taking system එකක්. ඒතර මේ digital note taking system එක ඇතුළට අපි තොරතුරු දාන්න මෙයා අපිට propose කරලා දෙන method එකක් para කියලා method එකක්. PARA. ඒතර මේ P කියන්නේ projects කියන එක. A කියන්නේ areas of improvement. පස්සේ R කියන්නේ resources සහ A කියන්නේ archive කියන එක. ඉතින් මෙන්න මේ steps මොනවද කියන එක ගැන අපි දැන් කතා කරමු. ඉතින් අපේ තොරතුරු දාන පළවෙනි බකට් එක තමයි මේ project කියලා කියන්නේ. ඒතර මේ project කියලා කියන්නේ අපි එදිනෙදා වැඩ කරන ඕන දෙයක් වෙන්න පුළුවන්. එදිනෙදා වැඩ කියන්නේ අපි දැන් කරමින් පවතින දේවල්. සහ ඒ කියන්නේ සරලවම කියනවා නම් ඒකට අපිට deadline එකක් කියන්න පුළුවන් දේවල්. උදාහරණයක් විදිහට මෙන්න මේ web design project එක කරනවා. ඊට පස්සේ අපි ගාමු ගෙදර සුද්ධ කරනවා. අන්න ඒ වගේ දේවල්. ඒතර ප්‍රොජෙක්ට් එක අදාළ වෙන්නේ අපිට අර ඩිස්ටින්ක්ට් ඩෙඩ්ලයින් එකක් තියෙන ඒවා තමයි අපිට මේකට ගන්න වෙන්නේ. උදාහරණයක් විදිහට දැන් අපි ගත්තොත් එහෙම වෙබ් ඩිසයිනින් කියන එක ගත්තොත් එහෙම මේක ඩෙඩ්ලයින් එක සමහරකට ලබන සතිය වෙන්න පුළුවන්. ඒතර අපි මෙන්න මේ වෙබ් ඩිසයින් කියන එක ඇතුළේ අපි දාගන්නවා අපිට වෙබ් ඩිසයින් එකට එන්න ඕන ඩිසයින් ටික මොනවාද ක්ලයන්ට් ගේ රික්වයර්මන්ට් අන්න ඒවා ටික අපි මේක ඇතුළේ දානවා. ඊට පස්සේ අපි හිතමු ගේ සුද්ධ කරන එක කියලා. ඒතර ගේ සුද්ධ කරන එක අපි දාන්න පුළුවන් ඒකට මොන හරි ගේ සුද්ධ මෙන්න මේ විදිහට සුද්ධ කරන අයිඩියාස් මෙන්න මේ දේවල් මෙන්න මේ විදිහට වෙනස් කරොත් එහෙම වඩා හොඳයි කියලා අපිට Pinterest එකෙන් වගේ අයිඩියාස් අරගෙන ඒ වර්ග ඇතුළේ දාන්න පුළුවන්. ඒතර අපි තියෙනවා ප්‍රොජෙක්ට් බකට් එක තියෙනවා. ඒ ප්‍රොජෙක්ට් බකට් එක ඇතුළේ එක ප්‍රොජෙක්ට්ස් තියෙනවා. අන්න ඒ ප්‍රොජෙක්ට්ස් ඇතුළේ අපිට ඒ ප්‍රොජෙක්ට් එක දාලා තොරතුරු තමයි තියෙන්නේ. එතකොට අපි ඒකට දාන්නේ අර අපි දැන් කරමින් පවතින එකක් සහ
අපට පේන ඩිස්ටිං ඩෙඩ්ලයින් තියන ඇති මේ ප්‍රජෙක්් බකට ඇතුලට යන මොවාද කියල දැනගන්න මේ ටියාග ෆෝටේ සජස් කල දෙන එක ප්‍රශ්නයක් දොර ප්‍රශ්න තමයි what I have committed to finish this year මේ අවුරුද්ධ ඇතුළත මම ෆිනිස් කරන්න බලාපොරොත්වෙන දේවල් මොනවද කියන එක තොර අපේ පේන අප ඩෙඩ්ලයින් එක මේ අවුද්ධ අවසාන එනිසා අපට පුළුවන් කෙලිම තෝරගන්න අප ඩෙඩ්ලයින් එක මේ අවුද්ධ ඉවරද ඉවරගන්න ඕන ඔක්කොමටික අපිට ප්‍රජෙක්් කියන බකට ඇතුළ දාගන්න පුළුවන් දොර දෙවනි බකට එක තමයි areas of improvement හරි එතෝට මොකද මේ areas of improvement කියලා කියන්නේ එතෝට areas of improvement කියන්නේ මේවත් නිකන් ප්‍රොජෙක්ට් වගේ જાති තමයි ප්‍රොජෙක්ට් වගේ જાති වුණාට මේවට ඩෙඩ්ලයින් එකක් නැහැ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මම ගත්තොත් එහෙම පියානෝ ප්‍රක්ටිස් තොද පියානු ප්‍රක්ටිස්සයක් ගත්තර පස්සේ මට ඒක ඩිස්ටින් ඩෙඩ්ලයින් නෑ ගැන සමරක ඩෙඩ්ලයින් ඇතින ල ම අවුද්ධ වරන කලින් මෙච්චර මටමට පියානු රගන් පලොන් එක තමන්ට අත තමයි තියනෙන් දැ මංගත්තොත් එහෙම මටම ඩෙල්ලයින් නෑ මං කවධරය එක මං එදිනෙදා මේ වෙලා ටයිම කරගෙන කරනවා ඒත සමාරක්කට සිංගින් ස්කිල්ස් වැඩි දියුණු කරගන්න හත පබ්ලික් ස්පීකින් ස්කිල්ස් වැඩි දියුණු කරන්න ඒ වගේ දෙයක් අපට ඩෙඩ්ලයින්යක් කියල දෙයක් ඒවගේ දෙකට අපට දාන්න බෑ එතොටන්න ඒ වගේ දේවල් ලොක්කොම යන්නේ අපේ ඒරියස් of improvement කියන එකට එතොර මේ ඒරියස් of improvement එක ඇතුළේ තියෙන්නේ අපිට අන්න ඒ වගේ අපිව ලෙවල් අප් කරගන්න ඕන වෙන තොරතුරු මොක්කර දෙයක් අපට අපි මොප ලෙවල් අප කරන්න මොක්කර දෙයක් ඕනොත්තම අපි කෙලින්ම ඒරියස් of improvement කියන බකට ඇතුළ කියලා අපිට බාන්න පුළුවන් මොනවද මේ ඇතුළේ තියෙන්නේ මට යස් කරන්න පුළුවන් මොනවද දේවල් තියෙන කෙනෙක් ගැන ඉතින් ඊළඟ බකට එක තමයි රිසෝසස් කියලා කියන්නේ ඉතින් සරලම වෙන රිසෝසස් කියන්නේ ඒ වචනෙන් කියන එකම තමයි අර අපිට අප ප්‍රජෙක්්වල් හෝ හෙමත් නැත්තා අපි ගත්තොත් ඒරියස් of improvement දැන් වැදගත් නොනොත් ඉස්සරහද හරි වැදගත්වය කියලා හිතන දේවල් අපි මෙන්න මේ රිසෝසස් කියන එක තුළ තමයි දාලා තියෙන්නේ හිතන දැම YouTube වීඩියෝ සදනවා දැන් මට මොකක් හරි YouTube වීඩියෝ අයිඩියක් આવත් එහෙනම් මම මේක දාන්නේ ඒරියස් of improvement එකටවත් ප්‍රොජෙක්ට් එකටවත් නෙමෙයි මම දාන්නේ මේක රිසෝස් එකකට. ඒතකොට මට මොකක් හරි මම ඒක හදාගෙන තියෙන නෝට් එකක් YouTube වීඩියෝ අයිඩියාස් කියලා. ඒතකොට මම කරන්නේ මට YouTube වීඩියෝ අයිඩියක් ආපු ගමන් අන්න ඒකට අර වීඩියෝ අයිඩියා එක දානවා. ඒතකොට මට මොකක් හරි ඒක ඕන වුණ වෙලාවට මම කරන්නේ අරකට ගිහිල්ලා බලනවා මොකද්ද මට ඊළඟට කරන්න පුළුවන් YouTube වීඩියෝ අයිඩියා එකක් මොන වගේ එකක්ද කියලා. ඒකම සමහරකට ඕගොල්ලෝ ඒකට දාන්න පුළුවන් සමහරකට එක එක જાති ඉමේජස් එනවා චිත්‍රාන්දනය ගෙන්නම් වට ඉන්ස්පිරේෂන් එකක් ගන්න සමහරකට එක එක જાති එක එක අයගේ ඉමේජස් දාලා එක ඇතුළේ තියෙන පුළුවන්. එහෙම නැත්නම් ඔයා ඉන්ස්පිරේෂන් කෝඩ්ස් වල කැමති කෙනා ඒක ඇතුළේ සමහරකට ඉන්ස්පිරේෂන් කෝඩ්ස් දාලා තියෙන පුළුවන්. අර ඒ වගේ අර අපේ ප්‍රොජෙක්ට්ස් වල සහ අපේ පර්සනල් ඉම්ප්‍රූව්මන්ට් එකට වැදගත් වෙන දේවල් රිසෝසස් තමයි අපි අන්න අර බකට් එක ඇතුළේ දාන්නේ. ඉතින් අන්තිම බකට් එක තමයි ආකයිව් කියලා කියන්නේ. ඒතර මේ ආකයිව් එක කියලා කියන්නේ අපිට අර කිසිම දෙයකට දැන් වැදගත් නැහැ කියලා හිතන දේවල්. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ප්‍රොජෙක්ට් එකකට හෝ අර අපි ගත්තොත් ඒරියා ඔෆ් ඉම්ප්‍රූව්මන්ට් එකට ඒකට කියන්නේ සරලම කියනවා නම් අපිට මේ ඉදිරි මාස කිහිපෙදිවත් වැදගත් වෙන්නේ නැහැ කියලා හිතන දේවල් තමයි අරකට යන්නේ. ඉතින් අපි හැම වෙලේම අපි තොරතුරු කැප්චර් කරගන්න ඒවා මේවට බෙදන එක තමයි කරන්නේ. අපි නොවැදගත් උනත් දැන් නොවැදගත් උනත් සමහරකට තව අවුරුදු කිහිපෙකින් අපිට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා අපි මේක අර දැන් ඕන තැනට දාන්නේ අපි දාන්නේ මේක ආකයිව් එකට. ඒතර මේක ගිහිල්ලා නිකන් අර ඩස්බින් එක වගේ තියෙනවා. ඒක විසික් කරන්නේ නැහැ. ඒක එහෙමම තියෙනවා. ඒක තමයි අපි හිතමු අපි ප්‍රොජෙක්ට් සෙක්ෂන් එකේ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් කම්ප්ලීට් කරා නම් ඒක තවදුරටත් අපේ ප්‍රයොරිටි එකක් නෙමෙයිනේ. ඒක ඩෙඩ්ලයින් එකත් ඉවරයි. අපි වැඩෙත් කම්ප්ලීට් කරලා තියෙන්නේ. ඒ නිසා අපිට ඒක තවත් ඕන වෙන්නේ නැහැ. අන්න ඒ වගේ දේවලුත් අපි මොකද කරන්නේ? අපි ආකයිව් කියන එකට තමයි දාන්නේ. ඒතර ප්‍රොජෙක්ට් එක ඉවරෙච්ච ගමන් අපි ඒකත් ආකයිව් එකට යවනවා. ඒතර කවදාවත් අපිට ඉන්ෆර්මේෂන් කියන එක අර ලොස් වෙන්නේ නැහැ. අපි දැන් කර ප්‍රොජෙක්ට් එකේ උනත් තොරතුරු ගන්න ඕන නම් අපි ආකයිව් කියන එකට ආව නම් අපිට ඒ තොරතුරු ගන්නත් පුළුවන්. හරි. දැන් අපි ඉගෙන ගත්තා මොකද්ද මේ පැරා සිස්ටම් එක කියන්නේ සහ මොකද්ද මේ සෙකන්ඩ් බ්‍රේන් එක කියන්නේ කියලා. ඉතින් දැන් අපිට ප්‍රශ්නේ එන්නේ අපි කොහොමද මේක ඉම්ප්ලිමන්ට් කරගන්නේ කියලා. ඒතකොට දැන් මේක ඩිජිටල් නෝට් ටේකින් සිස්ටම් එක නිසා අපිට පාවිච්චි කරනවා ඩිජිටල් නෝට් ටේකින් ඇප් එකක් පාවිච්චි කරන්න. ඒතකොට දැන් ඇප්ස් ගොඩක් තියෙනවා. ඉතින් මම ඇප්ස් කීපයක් පාවිච්චි කරලා තියෙනවා මේ වෙද්දි. මම පාවිච්චි කරලා තියෙනවා Notion පාවිච්චි කරලා තියෙනවා Evernote පාවිච්චි කරලා තියෙනවා Obsidian පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මට මේවෙන් හරියටම සෙට් වුණේ මම දැන් පාවිච්චි කරන Capacities කියන එක. මේ Capacities කියන එක ළඟදී ආපු එකක්. ඉතින් මගේ Capacities setup එකේ මම හදාගෙන තියෙනවා අර ඔය කිව්ව දේවල් ටික දාලා. ඒකේ තියෙන ප්‍රොජෙක්ට් එකක් ප්‍රොජෙක්ට් සෙක්ෂන් එක areas of improvement resources archives කියලා. ඒතර මම මේකට අදාළව එක එක දේවල් අදාළ දේවල් ටික දාගෙන තියෙනවා. ඒ කියන්නේ මම දැන් කරන ප්‍රොජෙක්ට් දැන් මම මේක මගේ ප්‍රොජෙක්ට් කියන එකට ගියොත් එහෙම ඔයාලට පේනවා මේකේ තියෙනවා දැන් මම මේ වෙද්දි මැෂින් ලර්නින් ඉගෙන ගන්නවා ඒ වගේම ෆයිනල් ඉයර් ප්‍රොජෙක්ට් එක කරනවා ඩේටා මැනේජ්මන්ට් ප්‍රොජෙක්ට් එක අර ඒ වගේ මම දැන් කරන දේවල් තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඊපස්සේ areas of improvement එකට මම මේ දවස්වල බිස්නස් ගැන පොඩ්ඩක් අධ්‍යයනය කරනවා. ඒතකොට ඒකේ ස්ටඩි එක ගැන ඒක තියෙන්නේ. ඊට පස්සේ මම රිසෝසස් වල ගියාට පස්සේ මෙතන තියෙනවා පොඩ්කාස්ට් වලින් ගත්ත නෝට්ස් තියෙනවා. මම කියවන්න බලන පොත් ගැන තියෙනවා. ඊට පස්සේ YouTube video ideas අර ඒ වගේ මම දැන් අර how caffeine work කලින් වීඩියෝ එක කතා කරා. ඒතොර ඒක තොරතුරු මම මෙතන දාලා තියෙනවා. අන්න ඒ වගේ දේවල්. ඊපස් තාම මගේ ආකයිව් එකේ නම් මොකුත් නැහැ.
මේ දැන්ටමට ආපු මෙගන්න මේ කැපැසිටිස් පාච්චි කරන්න ආවට පස්සේ ආප ගොඩක් ඒවා අර තුනට තමයිගේ ඉති මේක තමයි කැපැසිටි සට් එක ඕලට ඕනහක මේ ඉම්පලිමෙන්ට් කන්න පුළුවන් සල්ලමගෙන ඕන ෆෝන ද නොට පැඩ් අප් එක වුණත් මේ පුළුවන් මොගේ ටෙක්ස් දාන්න පුළුවන් තොරගන ටැක් හතර හදාන්න පුළුවන් ප්‍රජෙක්් ඒරස් ඉම්පරමට රිසෝස සාකයි කියලා තොර ඒවට දාල ටැක් එක දාලා ඔලන්ට තොරතුර එකට දාගන්න පුළුවන් ඉතින් මේක ප්‍රශ්න තියන ඔගොල පාචික නැප් එක නේ ඔගොල කොහොමද මේක යුස් කරන්න කියනෙක් ගැන සල්ලම කියනම් ඕගොලන්ට මේක හරියට ලේසින් එක්සස් කරන්න පුළොන් ඉදිර වැඩේ හදාගන්න ඕන හරි ඉතින් අපි අද කතා කර ටියාග ෆෝටේගේ බිල්ලිං සකන් බ්‍රේන් ගෙන පොතේන පැරාමෙතඩ් එක් කියන මොකක්ද කියලා ඉතින් ඕලන් පල්හැකවෙන් කරන පුළන් ඔගොල කොහොමද මේ මෙතඩ ඉම්පලිමෙන්ට කරන්න මොනදෝල පාච්චි කරන්න යන නොට්ටකින් ඇප් ඒවගේ දෙවල් පල්හැකවෙන් කන්න පුළුවන් ඉති අප බාම් ලෝකල පාචික අලුත් හරි නොට්ටකින් ඇප් යන දෝල පාචි වෙන කරම තියනද ඒගේ හැමදම පල්හැකවෙන් කරන්න යකම ඔගල මේ විඩිය යම්කිසි දෙයක් ලබාගත්තන ඔල මේ විඩිය ඉන්ට්‍රස්ටිං තුන තව මේ වගේ විඩියස් බාන්න පල්ල ඇතන් සබස්ක්‍රයිබ් බන්න කොබල නොටිකේෂන් ඔන් කරගෙන අපට ඊන විඩිය කාපුගොට බාන්න පුළුවන් එමත ඔගලට මා ෆලෝගන්න පුළුවන් ඉන්ස්ට්‍රගෑම් එක ටට එකෙන් සා ෆස්බුක් එකෙන් ඒවගෙන තමයි ම නිවස්ලට එකක් කරන තර මේ හැම සති දෙකට වතාවකොට ඉමල් ලැක්කෙන මගේ සති දෙක ඇතුති කියවපු පොත් පොඩ්කාස්සා මම්බල වීඩියෝස් ගැන සමරයිසේෂන් එක ඒකොන ගන්න පල් හ ලින්ක කියලා usiru.substack.com ගෙනට කියල ඔගලගේ ඉමල් ගැවොත්තෙම ඔලන් පුලන් ඒ නිවස්ලට එකත් ගන්න එන පීලං වීඩිය හම්බෙමු පයි